Hi ළමයි ඔන්න අපි ආයෙත් ආවා අපේ YouTube channel එකෙන් videos අරගෙන හුඟ කාලයකට පස්සේ ඔන්න අදත් වීඩියෝ එකක් දානවා අදත් day vlog එකක් තමයි දාන්නේ මායි අයියයි කිරිබත්ගොඩ පැත්තේ යන්න හිතුවා අපිට මොනවද ගන්න තියෙන්නේ බලන්න ඇත්තටම අපිට උවමනා කරපු දේවල් ටිකක් තිබ්බා ගන්න යන්න. ඒ නිසා තමයි අපි කිරිබත්ගොඩට යමු කියලා කිව්වේ. අනිවාර්යයෙන්ම මං හොයන දේවල් තියෙනවා ඇත්තටම. කිරිබත්ගොඩ ගත්තොත් තිලක වර්ධනේ, හැඩකාරී සුදු අරලිය. ඉතින් ඔන්න ඔය වගේ කියවෙන්නෙත් නැති නම් තියෙන shops ගොඩක් ඒ කිරිබත්ගොඩවට තියෙනවා. ඉතින් අපි දෙන්නා කිරිබත්ගොඩට යන්න හදන්නේ. මට පොඩි බඩුවගයක් ගන්න තියෙනවා ඒකට. මට පෙන්වන්නම බැරි දෙයක් තමයි ගිනි අවුවේ බයික් එකේ යනකොට ට්‍රැෆික් ලයිට් එකකට අවු වෙන එක. ඇත්තටම මාර කරුමයක්. ඒක නම් රතු පාට එළියට අවු වෙනවම තමයි. ඔතනත් නතර කරන්න ඕන. කොහමරි අපි ඔන්න ආවා කිරිබත්ගොඩට. කිරිබත්ගොඩ ඔන්න තියෙනවා තිලකවර්ධන shopping center එක. තිලකවර්ධනයට ඉස්සරහා තියෙනවා එක shops ලස්සන frocks තියෙන shop එකක් තියෙනවා හැඩකාරී කියලා. අපි දෙන්න මුලින්ම ගියා තිලකවර්ධන shopping center එකට. අපි ළමයි ඔතන හොර වැඩක් කළා තිලකවර්ධන එකෙන් අපේ බෑග්ස් ටික තියලා අපි අනිත් පැත්තේ එක්සිට් එකෙන් ආවා. අපි උදේට කාලා හිටියේ නැති නිසා මොනාරි කන්න කියලා. ඉතින් අපි පිටර රොටි පරාටයි එකට දාගෙන උණුනේ කාලා ආපහු තිලකවර්ධන එකට ආවා. මම ඔතෙන්දී crop top දෙකක් තෝරලා ඒ crop top දෙක තමයි තිලකවර්ධනෙන් ගත්තේ. ඊට පස්සේ අපි ගියා හැඩකාරී එකට මට ෆ්‍රොක් එකක් බලන්න. ඔතන මම white ෆ්‍රොක් එකක් ගත්තා. මට ඔයාලට ඒක පෙන්වන්න විදිහක් නැහැ දැම්ම. මම ඒක පස්සේ වීඩියෝ එකකින් ඔයාලට පෙන්වන්නම්. ඒ ෆ්‍රොක් එකත් මාරම ලස්සනයි සුදු පාට. මාර ලුක් එකක් ඒකටත් තියෙන්නේ. ඒක මම ඔයාලට පස්සේ පෙන්වන්නම්. ඊට පස්සේ ළමයි අපි දැක්කා රාමෙන් තියෙන පොඩි ෂොප් එකක්. මම ඉතින් දුවලා ගිහිලා රාමෙන් ගන්න තමයි ඔය යන්නේ. රාමෙන් එක චොක්ලට් වර්ග, නියුට්‍රෙලා, එතකොට කිට් කැට්, පොඩි චොක්ලට් ටොෆී වර්ග හුඟක් ඒ කඩේ තියෙනවා. තව මම දැක්කා මට මතක හැටියට ටෙඩි බෙයාස්ලත් හිටියා. අපි ඔතන රාමෙන් එක ඩබල් ස්පයිසි එකයි ඔය බ්ලැක් කලර් රාමෙන් එකක් තියෙන එන්නේ ඒකයි තමයි ගත්තේ. තව පොඩි චොක්ලට් වගේ තිබේ ඒත් ගත්තා. ඔයාලා කාලා තියෙන රාමෙන් වලින් අපිට කියන්න රසම රාමෙන් එක මොකක්ද කියලා. මම මේ වීඩියෝ එකට වොයිස් එක දෙනකොට ඇත්තටම අපි ඔය රාමෙන් දෙක කාලා දිනුනේ. කන්න බැරි වුණා ඇත්තටම ඔය රතු පාට එක හුඟක් ස්පයිසි. මම වැඩ වගේ අයියට කළු පාට මේ රාමෙන් එක දීලා රතු පාට රාමෙන් එක මම කන්න ගත්තා. කන්න බෑ ඇත්තටම. මාර ස්පයිසි. තෝල් දෙකත් එක්කම දනවා ඕක කද්දී. try කරලා තියෙන අය දන්නවා ඇති. මම සාමාන්‍යයෙන් සැරක් කන කෙනෙක්. හැබැයි ඕක කද්දී නම් මාර සැරක් මට දැනුනේ. ඔයාලා බලන්නකෝ ළමයි හුඟක් අයිටම් තියෙනවා ඔතන. ওই රාමෙන් එක උනේ රුපියල් 800යි. එතන ඒ රුපියල් 2000 ගානේ ඉඳලා 5000 ගානට වගේ එනකම් රාමෙන් පැක් තියෙනවා. මේකයි කළු එකයි ගන්න බං. හරි ඕන. මම ඔතන ඔයාලට පෙන්වන්න පොඩි වීඩියෝ ක්ලිප් එකකුත් ගත්තා. ඔයාලට ප්‍රයිස් එකම මෙතන තියෙන චොක්ලට්ස් වර්ග බලහ ගන්න පුළුවන්. එච්චර ලොකු ගාණක් නෑ. 100 ඉඳන් නෑ
මම හිතන්නේ අර චෝටි චොක්ලට් තියෙනවා 50ටත් අඩුවෙන් තිබ්බද මම දැක්කෙත් නෑ. 50ට නම් තිබ්බා වගේ මට මතකයි. කොහොම හරි ඔය කිට් කැට් වර්ගෙම 200ට එහෙම තියෙනවා. නියුට්‍රෙල්ල ලොකු බෝතලේ 4000ක් වෙනවා, පොඩි බෝතලේ 2400යි. ඒ වගේ මිල ගණන් වලට ඔයාලට උතනේට ගියොත් චොක්ලට් ගන්න පුළුවන්. චොක්ලට් විතර නෙමෙයි එක අයිටම්ස් වර්ග තිබ්බා උතන හුඟක්. අපි දෙන්න ඉතින් ඔය රාමෙන් දෙක try කරලා බලන්න. first time නිසා මම කලින් මේ රාමෙන් කාලා තිබුණේ නෑ ඇත්තටම. අපි දෙන්නම කාලා නෑ. ඒක නිසා අපි දෙන්න ඔක try කරලා බලන්න. ඔය රාමෙන් දෙක ගත්තා. අපි දෙන්නට දැන් හොඳටම මහන්සි. ඊට පස්සේ අපි දෙන්න ආවා හැමදාමත් වගේ ජූස් දෙයක් බොන්න. අපි දෙන්න ජූස් දෙයක් ඕඩර් කරලා එතන අර තිරවර දෙන එහා පැත්තේ තියෙන මල්ලිට ගිෆ්ට් එක ගන්න කොටස වීඩියෝ කරන්න බැරි වුණා ළමයි. ඊට පස්සේ අපි ඔතන ගම්පහ තියෙන රෙස්ටුරන්ට් එකකට ගියා. බිරියානි තියෙනවා එතන ගන්න කියලා. හැබැයි තිබ්බේ නෑ එතන එදා. ඒක නිසා විෂන් කෑයකට ගිහිල්ලා මට කන්ටැක්ට් ලෙන්ස් දෙකක් අරගෙන මිනුවන්ගොඩට ආපහු ඇවිල්ලා මිනුවන්ගොඩ තියෙනවා රෙස්ටුරන්ට් එකක්. ඒකෙන් රයිස් එකක් ගන්න තමයි අපි යන්නේ. අපි ගත්තා රයිස් එකක්. කොයි රයිස් එකක්? ඒක මොකොත් නෑ. ආයේ රයිස් එක මොකක්ද? රයිස් එකක් සයි. ගාඩි කිව්වොත් දාලා පුදුම වෙයි. 850යි. රුපියල් 850යි උනේ. කොහොමද මේ වැරදිලා දුන්නද කියලාත් අපි කල්පනා නැහැ. අපි කලින් එකපාරක් අරන් ගියා. යා රුපියල් 1850ට දෙන්න කියලා එයාලට 1000 ගාන එනතු 850 විතර කියලා නන්නේ. ඔයාලට අපි ගෙදර ගිහින් පෙන්නන්න රයිස් එකේ සයිස් එක. දැන් සාගාජල පොඩි පෝසෙට් එක රයිස් එක කියනවා. අනික මේකේ රහත් හොඳයි. අපි කලින් අරගෙන කාලේ තියෙනවා. එහෙමද දන්නේ නැහැ. කොහොමරි ඒක තමයි පෝසෙට් එක වෙන කඩවල පොල් එකේ දෙප්පයක් තුනක් වගේ තියෙනවා මේ. මොකක්ද 4 දිනෙට බඩ දිරෙන කට මුලව. 4 දිනක් වෙනවා. 5 දිනට විතර කෑගේ නේද? ඔව් පහකට අහකට වැඩි කෑවේ හැකි 850ට මේ දවස්වල මේ දෙන්නේ ගොයිස් සිමෙන්ති පොට්ටයක් සයිස් රයිස් එක මේ තව පොඩ්ඩයි එහෙනම් ගයිස් අදට අපි යනවා. හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න. අපේ channel එකත් subscribe කරලා තියන්න. sasi with lucky අපේ YouTube channel එක. ඉස්සරහටත් ලස්සන වීඩියෝ ගෙන්නම්. bye.